ඔබ දන්නවා ඇති මතීෂ පතිර අලුත්ම ස්පොන්සර් වෙලා තියෙන K Sports ආයතනයයි. ඉතින් K Sports ආයතනය විසින් අපිට එවලා තිනවා GSMA Sports වෙතට මතීෂගේ තවත් බැට් එකක්. ඉතින් ඔබට පේනවා ඇති මේ බැට් එකේ නිමාව ගැන ඔබට යමක් කියන්න ඕනේ. අනර්ඝ නිමාවක්. ඔබට පේනවා ඇති මේකේ ස්වීට් ස්පොට් එක ඉතාමත් හයි ටෝස්, ඒ කියන්නේ ඉතාමත් උසට හදලා තියෙනවා. ඒ වගේම මේකේ හොඳ පින් එකක් තියෙනවා. ඒ වගේම මේකේ විශේෂයෙන් කියන්න ඕනේ මේ බැට් වල නිර්මාණය ගැන කතා කරනවා නම් මේ බැට් වල හැම ඩිසයින් එකක්ම කරන්නේ K Sports ආයතනයයි. ඉතින් ඒ K Sports ආයතනය තමන්ගේ ලංකාවට ආවේණික විදිහට ඔවුන්ගේ නිර්මාණ කරන ඒක අපේ රටටත් ආඩම්බරයක්. ඒ නිසා මං හිතනවා ඔබට පේනවා ඇති මේ නිමාව මොන තරම් අලංකාරව තිබෙනවද කියන එක ගැන. ඉතින් බැට් එකේ තිබෙන ප්‍රොෆයිල් එක. මේ ප්‍රොෆයිල් එක ගැන ඔබට යමක් කියන්න. මේකෙන් පන්දු පහර දෙන එකෙන් නම් අති විශේෂයෙන්, ඉතින් අතිශය ලැබිලා තියෙන බැට් එකත් ඉතාමත් හොඳ බැට් එකක්. ග්‍රේන්ස් හොඳට තියෙනවා. ඒ වගේම මේකේ හොඳ පින් එකක් තියෙනවා. මේකේ හොඳ නිමාවක් තිබෙනවා. හොඳ කල් පැවැත්මක් තියෙන බැට් එකක් කියලා මට කියන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් මේ වගේ පිත්තක් නැත්නම් මේ වගේ ක්‍රීඩකයෙක්ට ලැබෙන එකත් හොඳ අවස්ථාවක් කියලා මම විශ්වාස කරනවා. ඉතින් අපි බලමු මතීෂ කොහොම මේකෙන් ප්‍රයෝජනයක් ගනීද කියලා.